අයිබෝන් සර්විස් එකක් ගැන කතා කරන්න බැරුණා ගොඩක් දවසකින්. ඉතින් මම හිතුවා ඔයාලට ඉස්සරහට ලංකාවේ අති විශාල අති දැවැන්ත වෙළඳපොළක් හැදෙන එක්තරා සර්විස් එකක් ගැන කතා කරන්න. ඉතින් මේ සේවාව තමයි එල්ඩගයා කියලා කියන්නේ නැත්නම් වැඩිහිටියන් රැක බලා ගැනීම. ඉතින් මේ සම්බන්ධව දැනට ලංකාවේ යම් යම් ආයතන තියෙනවා. අපි දන්න විදිහට ඕගලන්ට එකපාරට මැවෙන අදහස ගැන නෙවෙයි මම මේ කතා කරන්නේ. මේකේ විවිධාකාර පැතිකඩවල රාශියකින් මේකේ තියෙන අපි මේ දෙන සර්විස් එක වැලියු ඇඩ් කරලා මේක අලුත් ඉනොවේටිව් විදිහට කරන්න පුළුවන් විදිහක් ගැන තමයි මේ කතා කරන්න යන්නේ. ඉතින් මේ ව්‍යාපාර ගැන කතා කරාම ඔයගලන්ට හිතෙන්න පුළුවන් එකපාරටම මේක ලොකු ආයෝජනයක් ඕන ව්‍යාපාරයක් වෙයි කියලා. නමුත් එහෙම නෑ. ඇත්තටම මේක සරලව ඔයාලගේ අතේ තියෙන මුදලින් පටන් ගන්න පුළුවන් විදිහේ ව්‍යාපාරයක්. අපි මේ ගැන කතා කරොත් එල්ඩගියා කියලා ඇත්තටම පාරිභෝගිකයන් අපෙන් මොකද්ද බලාපොරොත්තු වෙන්නේ? ඒ කියන්නේ එයාලගේ දෙමව්පියන්ට එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ වැඩිහිටියන්ට අවශ්‍ය විදිහේ රැකවරණය නැත්තම් එයාලට උන ආදරය සෙනෙහස මේ දේවල් නිසියාකාරව ලැබෙනවාද කියන එක. ඉතින් මේ ව්‍යාපාරය ආරම්භ කරන්නේ කොහොමද කියන එක ගැන කතා කරොත් ඔයාලට පුළුවන් යම් ලොකේෂන් එකක් හොයාගන්න. ඒ කියන්නේ ඒක රෙන්ට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ මිත්‍රයෙක්ගේ තියෙන තැනක් ගන්න පුළුවන්. ගොඩක් වෙලාවට රෙන්ට් එකට ගන්න එක ඔයාලට පහසු වෙයි. ඉතින් ඒ රෙන්ට් එක අවම වියදමක් කරගන්න එකත් පුළුවන්. ඒක ඕනත් එක කතා කරලා නැත්නම් එයාව මේකට ජොයින් කරගෙන එහෙම පටන් ගන්නත් පුළුවන්. මේකෙදි අපි සැලකිලිමත් වෙන්න ඕන දේ තමයි මේ සනීපාරක්ෂාව පිළිසිදුකම පිළිවෙල ඒ වගේම මේ ඔයාගේ ඉන්න ස්ටාෆ් එක අතිශය වැදගත්. මේගොල්ලන්ගේ මේ KRN එක මෙයාලා කොච්චර හොඳට මේගොල්ලන්ව බලා ගන්නවද කියන එක සහ ඒගොල්ලන්ට ඒ සම්බන්ධයෙන් දැනෙන හැඟීම ගොඩක් වැදගත්. ඉතින් ඒත් එක්කම ඔයාලට මේකට අවශ්‍ය වෙනවා ડોක්ටර් කෙනෙක්, නර්ස් කෙනෙක්. ඉතින් මේ වගේ දේවල් ඔයාලට පුළුවන් ડોක්ටර් කෙනෙක් කතා කරලා වීක්ලි එහෙම නැත්නම් thrice a week වගේ මේ patient ලව මේ ඉන්න වැඩිහිටියන්ම බලන්න කන්සල්ට් කරන්න. ඒ වගේම ඔයාලට පුළුවන් සයිකියාට්‍රික් කෙනෙක් එහෙම නැත්නම් සයිකොලොජිස්ට් කෙනෙක් වගේ සර්විස් එක ගන්න. ඉතින් යම් ආගමික නායකයන්ගෙන් සහ ඒ ආගමික කටයුතු කරන්න පුළුවන් විදිහේ පසු බිමක් ඒගොල්ලන්ට හදලා දෙන්න. ඉතින් මේ වගේම ඔයාලට සැලකිලිමත් වෙන්න ඕනේ මේකෙදි මේ එයාලගේ හදිස්සි සත්‍යයක් මොකක් හරි වුණොත් එයාලා බාරගෙන යන්න වාහනයක් හරි මොකක් හරි දෙයක් තියෙන්න ඕනේ. ඇම්බියුලන්ස් එකක්ම අවශ්‍ය නැහැ ඉනිෂියල් ස්ටේජ් එකේදී. ඉතින් මේකෙදි ඔයාලට ඉම්ප්‍රූව් කරන්න පුළුවන් මේ වැඩිහිටියන්ට දැනෙන ෆීලින් එක. එහෙම නැත්නම් ඒගොල්ලන්ට දැනෙන සුව පහසු බව, ආරක්ෂිත බව. ඉතින් මේ දේවල් ඔයාලට වැඩි දියුණු කරන්න පුළුවන්. ඒත් එක්කම එයාලට කියවන්න දෙන්න පුළුවන්. ඒ වගේ ඒගොල්ලන්ගේ ජෙනරේෂන් එකට අදාළ පොත්පත්. ඉතින් ඒ වගේම ආගමික කටයුතු වලට ආගමික නායකයෝගල යම් වැඩසටහන් ඔයගොල්ලන්ට ක්‍රියාත්මක කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම පොඩි ඒගොල්ලන්ගේ ෆිට්නස් එක ගැන පොඩි ජොගින් සෙෂන් එකක්. ඉතින් එහෙම නැත්නම් එයාලට පොඩි මොන හරි එයාලට ගැලපෙන යම් පොඩි ක්‍රීඩාවක් කරන්න, එයාලට එකතු වෙන්න කතා කරන්න, ඔයාලට උන මියුසික් ප්‍රෝග්‍රෑම් එකක්, ආර්ට් ප්‍රෝග්‍රෑම් එකක් වගේ ඒගොල්ලන්ට කරන්න පුළුවන්. ඉතින් ඇත්තටම ගොඩක් වෙලාවට යම් වැඩිහිටියෙක් ගත්තොත් ඒගොල්ලෝ අවසාන කාලේදී බලාපොරොත්තු වෙන අර මානසික සුවයෙන් නිදහසෙන් ඉන්න. ඉතින් සාගමික පැත්තට ගොඩක් නැඹුරු වෙන්න. ඉතින් ඊට අදාළව ඕගොල්ලන්ට පුළුවන් නම් අලුත් විදියකට මේගොල්ලන්ට මේ වැලියු එක දෙන්න ඔයාලට සාර්ථක විදියට මේ ව්‍යාපාරයේ මේ සර්විස් එක ලබා දෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට ගත්තොත් ඕගලන්ට පුළුවන් මේ වැඩිහිටියන්ගේ සමීප අයට එයාලගේ දරුවන්ට වීඩියෝ කෝල්ස් අරන් දෙන්න පහසුකම ලබා දෙන්න. ගොඩක් වෙලාට ඒගොල්ලන්ට වයසත් එක්ක ඒවා පාවිච්චි කරන්න බැරි කට්ටිය, පාවිච්චි කරන්න දන්නේ නැති කට්ටිය ඉන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මෙයාලගේ රූම්ස් වලට ටීවී එකක් වගේ සෙට් කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේගොල්ලන්ට තිරයක් දාලා මොකක් හරි ෆිල්ම්ස් මොකක් හරි ආගමික දේවල් වගේ පෙන්වන්න. ඉතින් වඩා වැදගත් තමයි මේ වැඩිහිටියන්ට අවශ්‍ය දේ මොනවද කියන එක නිසියාකාරව තේරුම් අරගෙන ඒක ඒගොල්ලන්ට ලබා දෙන එක. සහ ඒක ඔයාලා ලබා දෙනවා කියන එක එයාලගේ දරුවන්ට දැනෙන එක. ඉතින් මේ පටන් ගන්න දේ වෙළඳපොළට ගෙනියන්නේ කොහොමද කියන එක ගත්තොත් ඔයාලට සෝෂල් මීඩියා තමයි මට රෙකමන්ඩ් කරන්න තියෙන හොඳම ප්ලැට්ෆෝම්ස්. ඉතින් ඒත් එක්කම ඔයාලට පුළුවන් නම් මේ YouTube channel එකකින් වගේ ඔයාලා මේ කරන දේවල් ප්‍රෝග්‍රෑම්ස් වල වීඩියෝස් දාන්න. එහෙම නැත්නම් ඔයාලගේ FB page එකක ඒවා එකක් හදලා සෝෂල් මීඩියා ෂෙයා කරන්න. ඉතින් එතකොට අපිට මේක අවම වියදමකින් ඉන්ටර්නැෂනල් මාකට් එකකට ගෙනියන්න පුළුවන්. අතන ගත්තොත් අපි මේක ටාගට් මාකට් එක තමයි විදේශගත ඉන්න ශ්‍රී ලාංකිකයන්. ඉතින් ඒගොල්ලෝ ගාවට අරන් යන්න පුළුවන් ක්‍රමවේද ගොඩක් තියෙනවා. Facebook groups වලින් පුළුවන්. ඉතින් මේ වගේ ඔයාලට ක්‍රමවේදයන් ගොඩක් දැනගන්න පුළුවන්. මැගසින්ස් වල පොඩි ඇඩ්ස් දාන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් වලින් ඔයාලට පුළුවන් ටාගට් මාකට් එකට රීච් වෙන්න. මේකෙදි බලන්න කාලෙත් එක්ක ඉම්ප්‍රූව් කරන්න පුළුවන් වැලියුස් ගොඩක් මේකට ඇඩ් කරන්න පුළුවන් මොනවද කියලා ඔයගොල්ලෝ මේක ඇතුලේ හිතලා ඉනෝවේට් කරන්න. ඉතින් මේක එක්ස්පෑන්ඩ් කරන එක ගැන කතා කරොත්
ඇත්තම ගත්තොත් හරිම සරල දෙයක් තියෙනවා. ඔයාලට මේ ඔයගොල්ලන්ගේ මේක ඇතුළේ තියෙන මේ සිස්ටම් එක මේ ස්ටාෆ් එක වැඩ කරන විදිහ ඒගොල්ලන්ගේ තින්කින් පැටර්න් එක ඔයාලට අනිවාර්යෙන් ඒගොල්ලන්ට ට්‍රේනින් සෙෂන්ස් දෙන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් වලින් ඔයාටම කියලා යුනික් ක්‍රමවේදයක් යුනික් සිස්ටම් එකක් හදාගන්න. ඊට පස්සේ මේ ප්‍රොසීඩියර් එක රන් කරන්න තියෙන්නේ කොපි පේස්ට් කරන්න තියෙන්නේ වෙන ලොකේෂන් එකක. ඉතින් ඒ විදිහට පුළුවන්. ඔයාලට ඇත්තම ගත්තොත් රූම්ස් 5ක් තියෙන පොඩි ගෙදරක් රෙන්ට් කරලා වුණත් මේ වැඩේ පටන් ගන්න පුළුවන්. මම හිතනවා ඔයගලන්ට යම් අදහසක් එන්න ඇති කියලා මේ කතාවෙන්. ඉතින් මේක ඉදිරියේදී අති විශාල මාකට් එකක් හැදෙන සේවාවක්. මොකද දැන්ටමත් ලාංකිකයන් විශාල ප්‍රමාණයක් ලංකාවෙන් එළියට ගිහින් තියෙනවා. ඉතින් ඒගොල්ලන්ගේ අම්මලා තාත්තලා මෙහි ඉන්නවා. සමහර අයට ඒ ගන්න පුළුවන් වෙනවා. සමහර අයට බැරි වෙනවා. කෙසේ නමුත් ඒගොල්ලෝ කැමති ගෙදරට තනියෙන් ඉන්නට වඩාත් හොඳ තැනක එයාලගේ අම්මලා තාත්තලා සතුටින් ඉන්නවා. දකින්න ඉතින් මේ සතුට දෙන්න පුළුවන් මේ කල්චර් එකක් ඔයාලට හදන්න පුළුවන්. මේ වැඩිහිටි නිවාසය කියන සංකල්පයෙන් අයින් වෙලා යුනික් සංකල්පයක් යුනික් කල්ච එකක් එක්ක වාට මේ වගේ ප්‍රොඩක්් එක වගේ සර්විස් එක ඩිවලප් කරන්න පුළුවන්. ඉතින් මේ දෙවල් ගැන ස්ටඩී කරන්න ලෝකේ එල්ඩ හෝම්ස් තියෙන්න්න කොහොමද වගේ ක්‍රියාකාරිත්තය වෙන්න කොහොමද දේවල්ගෙන පොඩ්ඩක් ස්ටඩි කරන්න. ඉතින් වල අලුත් විදිර හිතන්න වලට ගොඩක් දෙවල් ඉගන්න පුළුවන්ගේ මංදුන සරලා දසක් විතරයි. ඉතින් මේ වගේ තවත් අලුත් අදහසකින් හම්බෙමු. මොනහරි ගැටලු තියෙනවා යොමු කරන්න අදහස් උපදෙස් යෝජනා ඕනම දෙයක් මට කතා කරලා කියන්න පුළුවන්. සබස්ක්‍රයිබ් කරන්න නැත්නම් දැන් සබස්ක්‍රයිබ් කරන්න බෙල් අයිකන් එක ක්ලික් කරන්න. ඉතින් ගිහින් එන්න ජය වේවා.